පටන් ගමු. ඒත් එක්ක මතක් කරන්න ඕනේ අද දවසේ ක්ලාස් එක ඉවර වෙච්ච ගමන් අද දවසේ කරපු නෝට් එක ගෲප් එකට දාන්න ඕනේ. මම තෝරගන්නම් දරුවෙක්ව නවෝදය ඔයා අද ක්ලාස් එක ඉවරුණාන් පස්සේ ෆොටෝ ගහලා මේ ගෲප් එකට දාන්න අද දවසේ කරපු නෝට් එක. හැබැයි එක් පිටු අංක කරන්න. නැත්නම් එහෙම පිටු අංක මාරු වෙලා තමයි ගෲප් එකට වැටෙන්නේ. බලන කෙනාට හොයා ගන්නත් තමයි. එහෙනම් පිටු අංක 1 2 3 කියලා නම් කරලම ගෲප් එකට දාන්න. එතකොට අද දවසේ ඔය සහභාගී වෙන්න අතපසු වෙච්ච දරුවෙකුට එහෙම නැත්නම් අසනීප වෙලා අපිත් එක්ක ඉන්න දරුවන්ට හැමෝටම බලා ගන්න පුළුවන්. ඒගොල්ලන්ට නෝට් එක පසුවට හරි ලියන්න පුළුවන්. හරි ගැටලුවක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් වීඩියෝ එක බලලා රෙකෝඩින් එක බලලා ගොඩ දා ගන්න. හරි. ඔන්න මම එහෙනම් දැන් ඔයාලට දෙන ප්‍රශ්නේ. ප්‍රශ්නාංක 6 නේ. Q6. ප්‍රශ්නාංක 6ක් නෙමෙයි 7 නේ. එතන ප්‍රශ්න දෙකක් අපි කතා කළානේ. ප්‍රශ්නාංක 7. ආනේ 6. ප්‍රශ්නාංක 6. හරි නේ මම. මොකක් හරි වැරද්දක් තිබ්බොත් ඔයගොල්ලෝ මට chat එකේ දාන්න. අපි හදමු මෙහෙම ගානක් Q6. සමාන්තර ශ්‍රේණියක ලියාගන්න මාත් එක්ක සමාන්තර ශ්‍රේණියක 8 වන පදය 8 වන පදය 45ද 8 වන පදේ 45ද BC එක්වන පදේ 21වන පදය 110ද 110ද වේ 110ද වේ. පොදු අන්තරයත් මුල් පදයත් සොයන්න. පොදු අන්තරයත් මුල් පදයත් සොයන්න. හරි. පටන් ගන්න බලන්න ඉක්මනට හොයන්න. හොයලා ඉවර වෙච්ච ගමන් ඔයා අත උස්සන්න ඕනේ. අපි අද උත්සාහ කරමු එක විභාග ගානක් හරි හදන්න. try එකක් දාමු. උදවක් වුණොත් හොඳයි.
දැනට අපිට ගාන හදලා ඉවරයි කියලා දාලා තියෙනවා ළමයි 13 දෙනෙක්. චේතනා ඊළඟට සුබෝධනී චතුරංගී උමාලි සරණියා චතුනි දෙව්මි පහස් ප්‍රසාදිනී පවනි නවෝදයා බෝධිනී ජාමිනී අමන්දා චිරණී තශියා මිහිනාදී ඊළඟට මලීෂා සචිනී දිනෙත් නිර්මල ඊළඟට කුමේෂී සෞභාග්‍ය සමාධි අස්රා බිනුරි හරි ගොඩාක් දරුවෝ හැමෝගෙම නම් කියන්න කිව්වොත් වෙලත් යනවා කට්ටිය උත්තරයක් දාලා තියෙනවා chat එකේ හොඳයි අපි බලමු දාලා තියෙන කට්ටියගෙන උත්තර එකම උත්තර තියෙනවා ඒ කියන්නේ හරි ඇති හරි අපි සාකච්ඡා කරමු මේ බලන්නකෝ මම කෙටියෙන් හදන්න ගානේ දීලා තියෙනවා 8 වෙනි පදේ 45 කියලා T8 සමාන 45 නේ පා දන්නවා 8 වෙනි පදේ A හා D ඇසුරෙන් ලියා ගන්න පුළුවන් A ධන 7යි D ඔන්න පළවෙනි සූත්‍රය sorry පළවෙනි සමීකරණය තව යට ගාන දීලා තියෙනවා 21 වෙනි පදේ P21 සමානයි 110යි එන්න ටක් ගාලා A හා D ඇසුරෙන් ලියන්න පුළුවන් A ධන 20යි D සමානයි 110යි මෙන්න දෙවෙනි සමීකරණය ඔය දෙක සමගාමීව ඉසදුවා නම් හරිනේ පේනවා ඒව අයින් කරන් අඩු කළා නම් හරි ලොකගෙන් පොඩ්ඩ අඩු කරමු දෙවෙනි සමීකරණයෙන් අඩු කරනවා පළවෙනි වම් පැත්තෙන් වම් පැත්ත මම කෙටියෙන් ගන්නද හරි මම දන්නවනේ මෙයාට මෙයා කැපිලා යනවා කියලා මෙයාගෙන් මේ අඩු වෙන්නයි ඕනේ 20යි D ඍණ 7යි D සමානයි 110න් අඩු වෙන්න ඕනේ 45 කෙටියෙන් ලිව්වා හරි මෙයාගෙන් මේ අඩු වෙනකොට ඒ අයින් වෙනවා කියලා දන්නවනේ ඒකට අමතරව මෙයාගෙන් මේ අඩු වෙන්න ඕනේ 27ක් අඩු කළාම 13යි D සමානයි 110න් 45ක් අඩු කළාම කීයද 50යි 60යි 65යි අපිට ඕනේ D වලගේනේ 13 අයින් කරන්න දෙපැත්තම 13න් බෙදන්න එතකොට මේ 13ට මේ 13 කැපිලා D සමානයි 65 13න් බෙදුවම 5යි ඔන්න D වලගේ ඒ වලගේ හොයන්නත් එපේ මේ හොයාගත්ත අගය මේ සමීකරණ දෙකෙන් කැමති එකට මම ලේසියකට ආදේශ කරන්නම් D සමානයි 5 ආදේශ කරන්නම් පළවෙනි සමීකරණයට කෙලින්ම ආදේශ කරන්නද සූත්‍ර ලියලා ඉන්න ඕනේ නෑ A ධන 7 වැඩි කිරීම D වෙනුවට අපි දානවා කීයද 5 සමානයි 45යි මට ඕනේ ඒ වලගේනේ මේක සුළු කළ එහා පැත්තට දාමු A සමානයි 45න් අඩු කරන්න ඕනේ 4ක් 5 කියන්නේ 35ක් ඒකෙන් උත්තරේ එනවා A සමානයි 10යි බලන්නකෝ හරි සරලයි ඕව අමාරු නෑ හරි ඔන්න එහෙනම් මේ වෙනකොට අපි TN සූත්‍රය ඇසුරෙන් ගණන් හදන්න ඉගෙන ගත්තා ඊට අමතරව කෙටි ක්‍රමයකුත් හොයාගත්ත පදය ලියන්න එහා D ඇසුරෙන් ඒකෙනුත් අපි ගණන් හැදුවා සමගාමී ගණන් හරි දැන් අපි එමු ඔය මේ අපේ අච්චුපතේ අභ්‍යාස මාලාවේ ටිකක් වෙනස් ගණන් කීපෙකුත් තියෙනවා අපි ඒව සාකච්ඡා කරන්න යන්නේ ඔයගොල්ලෝ හැමෝම පෙරලා ගන්න අපේ තියෙනවා 66 වෙනි පිටුවේ 66 වෙනි පිටුවේ තියෙනවා මේ 24 එක අභ්‍යාසයේ කොටසක් ඔයගොල්ලෝ හැමෝම 66 වෙනි පිටුව පෙරලාගෙන ලියන පොතේ දාගන්න 24 එක අභ්‍යාසය කියලා අපි ඒකෙත් අහලා තියෙන ටිකක් වෙනස් ටයිප් එකේ ගණන් කීපයක් හදන්නයි යන්නේ. හරි. අපිට දීලා තියෙනවා ලියා ගන්නකො 24 එක අභ්‍යාසය කියලා. 24 එක අභ්‍යාසය. කොහොම ලියාගෙන මේ අපි හදමු ඔය අභ්‍යාස මාලාවේ මෙන්න මේ ගාන. අපි හැමෝම හදමු 4 වෙනි ගානේ. 4 වෙනි ගානේ අපි හදමු රෝම 1. 4 වෙනි ගානේ රෝම 1. අපි හැමෝම එකට හදාගෙන යමු. මම වෙලාව දෙන්නේ නැහැ පරක් වෙන හින්දා. අද දවසේ කොහොම හරි විභාග ගානකුත් හදන්න ඕනේ. මේ බලන්නකෝ මෙහෙමයි තියෙන්නේ. පහත එක් සමාන්තර ශ්‍රේණියේ n වන පදය හැකි සරලම ආකාරයෙන් දක්වන්න. එමයි තියෙන්නේ.
n වන පදයේ හැකි සරලම ආකාරය. රෝම 1 සමාන්තර ශ්‍රේණි වාට දීලා තියෙන්නේ 7, 12, 17, 22 නේ. ඔන්න ශ්‍රේණිය. ඕකේ අපිට ලියන්න කියන්නේ n වන පදයේනේ. ඔයා දන්නවා ඔය ඕනම සමාන්තර ශ්‍රේණියක පදයක අගයක් හොයන්න කිව්වොත් පාවිච්චි කරන්නේ tn සූත්‍රය. tn සමානයි a ධන n ඍණ එක වතාවක් d. දැන් අපිට tn අගය ඒ කියන්නේ n වෙනි පදයේ කියන tn අන්න එයා සරලම ආකාරයෙන් හොයන්න. මේ බලන්න. tn තමයි හොයන්න යන්නේ. n වෙනි පදයේ කියන්නේ පුතේ tn කියන එක. එයාව තමයි හොයන්න යන්නේ. සරලම ආකාරයෙන් කිව්වා මේ තියෙන තොරතුරු ආදේශ කරලා සුළු කරලා ගන්න ඕනේ. ඒ වලගේ කීයද? 7යි. ධන වරහන්. n කියන්නේ පද ගණන. දැන් මෙතන n වෙනි පදයටනේ ලියන්නේ පද ගණන n. ඍණ එක වතාවක් d කියන්නේ. පේනවනේ 5න් 5 එකතු වෙලා තියෙන කියලා. d කියන්නේ 5යි. ඔක සුළු කරලා ගමු. බලන්න. 7 එකතු කිරීම වරහන් ඉවත් කරමු. 5 වැඩි කිරීමෙන් කියන්නේ 5යි n. අඩු කිරීම 5 වරක් එක 5යි. හරි. මම මුලින්ම මේ n පදේ ලියලා ඉන්න. 5යි n එහෙම දැම්මා. 7 අඩු කිරීම 5 කියන්නේ එකතු කිරීම 2යි. හරිනේ. 7න් 5ක් අඩු කළාම 2යි ධන 2ක් කියලා එන්නේ. ඔන්න එහෙනම් tn සරලම ආකාරයෙන් ලියලා තියෙනවා 5යි n එකතු කිරීම 2. ඇත්තටම අර 9 වසරේ දැනුම පාවිච්චි කරලා හදන්නත් පුළුවන්. කොහොමද ඒ හදන්නේ? 9 නෙමෙයි 8 වසරේ දැනුම. පේනවනේ 5න් 5 එකතු වෙවි යන්නේ කියලා. කෙලින්ම දැම්ම 5යි. n වෙනි පදයෙන් සරලම ආකාරයෙන් ලියන්න කිව්වේ 5යි. එතකොට ඔයාලට පේනවා n එක දැම්මහම එන්නේ 5 වරක් එක 5යිනේ. නමුත් පළවෙනි පදේ 7යි. ඒ කියන්නේ දෙකක් මදි. එකතු කරනවා 2ක්. ඕවා 8 ඉගෙන ගත්තා. ඔය 8 ඉගෙන ගත්ත එකම අපි ඉතින් අර සමාන්තර ශ්‍රේණි කියලා නමකුත් දාලා tn සූත්‍රයත් හොයන සමීකරණයක් ලියාගෙන ඒකෙන් තමයි දැන් ගණන් හදන්නේ. ඇත්තටම 8 වසර දැනුමනොත් ඕක කරන්න පුළුවන්. නිකම් උත්තර ලියුවත් ලකුණු දෙනවා. නමුත් අපි හුරු වෙමු tn සූත්‍රය ලියලා අපි හොයන්න ඕනේ tn n වෙනි පදයේ සරලම ආකාරය. ඒ හින්දා එහෙම දැම්ම ඉතුරුට ආදේශ කරලා සුළු කරා. එක්සැම්පල් ඔය වගේ ඇවිල්ලා තියෙනවා. tn සරලම ආකාරයෙන් ලියා දක්වන්න කිව්වම සුළු කරලා ගන්න ඕනේ. ඔන්න ඔය විදිහට. හරි. මම හිතනවා ඔයාට ඒ ගණන් වර්ගේ එකක් හැදුවාම ඇති. දැන් ගණන් ගොඩක් හදන්න ඕනේ නැහැ. මේ ටිකක් වෙනස් ගානක් නේ. අපේ සමහර ළමයි එක්සෑම් එකේ ඔක ඇහුවහම මොකද දන්නවද කරන්නේ? n වෙනි පදේ tn ඇසුරෙන් ලියන්න කිව්වහම නැත්තම් n වෙනි පදේ ලියන්න කිව්වහම මුන් ටික එනවා මේ ටික තරම් ලියන්න. සර් ලිව්වා සුපිරියර ලිව්වා කියන එනවා. ලකුණු නැහැ. ඇයි? මේක විතරක් ලියලා ඉන්නවා. n වෙනි පදේ ලියන්න කිව්වහම මේක ලියලා එනවා. එහෙම බෑ. මේ දීලා තියෙන තොරතුරු ආදේශ කරලා සරල කරලා ගන්න ඕනේ. නැත්නම් ලකුණු නැහැ. හරි. අපි ඊළඟට එනවා ඔය 24 එක අභ්‍යාසයේ තවත් ගානකට. ඒ තමයි 5 වෙනි ගාන. හරි. දාගන්නකෝ 5 කියලා. 5 වෙනි ගාන. ඒකෙත් අපි තෝරගමු රෝම 2. 5 වෙනි ගානේ රෝම 2 තමයි අපි තෝරගන්නේ. දැන් මේ ගානේම ඉක්මනට ලියා ගන්න ඕනේ. තේරුම් ගන්නත් ඕනේ. බලන්න 5 වෙනි ගානේ රෝම 2. හරි. මෙන්න මෙහෙමයි කියන්නේ. n වන පදය හැබැයි 5 වෙනි ගානේ රෝම 2 කියලා නෙමෙයි ගන්න වෙන්නේ සිම්පල් b කියලා නේ. මෙහෙම බලන්නකෝ. 5 වෙනි ගානේ අහන්නේ මෙහෙම එකක්. n වන පදය සිම්පල් a කියලා තියෙනවා 2n එකතු කිරීම එක. සිම්පල් b කියලා තියෙනවා 5n අඩු කිරීම එක. සිම්පල් c කියලා තියෙනවා 8 ඍණ n. සිම්පල් d කියලා තියෙනවා 20 ඍණ 5n. වන එක් එක් සංඛ්‍යා අනුක්‍රමණී මුල් පද 3 ලියන්න රෝම 2 පොදු අන්තරය සොයන්න රෝම 3 15 වෙනි පදය සොයන්න. දැන් මම යන්නේ ඔකේ සිම්පල් b කරන්න. සිම්පල් b එකේ දීලා තියෙනවා මේ n වන පදය. ඒ කියන්නේ tn
5n ඍණ 1යි කියන්නේ. tn දීලා තියෙනවා 5n ඍණ 1යි කියන්නේ. හරිද? n වෙනි පදේ දීලා තියෙන්නේ. අපෙන් අහන්නේ ඔය විදිහට n වෙනි පදේ තිබ්බනම් දැන් මෙතර වෙලා අපි කලේ tn ට සූත්‍ර ලියලා ඕකට ආදේශ කළා ගණන් හදන එකනේ. මෙහෙමත් පුතේ ඕ ලෙවල් එක්සෑම් එකේ ගණන් අහලා තියෙනවා. බැරි නේ අහන්න. tn ඒගොල්ලෝ දෙනවා අපිට. අපි හොයන්න ඕනේ. tn සමානයි 5n අඩු කිරීම 1යි කියලා දෙනවා. අපෙන් අහනවා මුල් පද තුන. ආ දන්නවනේ අර පුංචි කාලේ ඉගෙන ගත්තේ 8 වසරේදී. පළවෙනි පදේ හොයන්න නම් මොකද කරන්නේ? n ට දානවා 1. මේ බලන්න. t1 සමානයි 5 වැඩි කිරීම n ට දාන්නේ 1 අඩු කිරීම 1. 5 වරක් 1 5යි 1ක් අඩු කළාම 4යි. ඔන්න පළවෙනි පද. දෙවෙනි පදේ ගන්න මොකද කරන්නේ? n ට දාන්න ඕනේ 2. t2 සමානයි 5 වැඩි කිරීම n ට දානවා 2 අඩු කිරීම 1. 5 වරක් 2 10යි 1ක් අඩු කළාම 9යි. ඔන්න දෙවෙනි පදේ. තුන්වෙනි පදෙත් එපේ n ට දාමු 3. t3 සමානයි 5 වැඩි කිරීම 3 අඩු කිරීම 1. 5 වරක් 3 15යි 1ක් අඩු කළාම 14යි. ඔන්න පද 3. 4 9 14. රෝම 1 හරි. ඔන්න මුල් පද 3 ලියමු. ඕන්නම් පල්ලෙහාට පිළිවෙට ලියන්න පුළුවන් 4,9,14. ඔන්න මුල් පද 3. රෝම 2කින් වාගේ අහනවා පොදු අන්තරය සොයන්න. ඉතින් පද දන්නවා නම් පොදු අන්තරය හොයන්න පුළුවන්. එක ළඟ පීටි පද දෙකක් ගත්තා. d කොහොමද පොදු අන්තරය හොයන්නේ? පසු පදයෙන් පෙර පදේ අඩු කරමු. එහෙමනේ. දැන් අර ගිය බදත් අපි කිව්වේ පළවෙනි පදේ හැරෙන ඕනම පදයකින් ඊට කලින් පදේ අඩු කරන්න. නැත්තම් මෙහෙම ගන්න සරලව. එක ළඟ පීටි පද දෙකක් කරන් පසු පදයෙන් පෙර පදේ අඩු කරමු. මම 9න් අඩු කරන්නම්කො 4ක්. d එනවා පුතේ 5ක් කියලා. ඔන්න පොදු අන්තරය. රෝම 3න් අපෙන් අහනවා 15 වෙනි පදේ. රෝම 3. මේ අහන්නකො. පදයක අගයක් හොයන හින්දා tn සූත්‍රය දාලා හදන්න පුළුවන්. එහෙම නැත්තම් මේ බලන්නකො කෙටි ක්‍රමේ. දැන් අපි ඉගෙන ගත්තනේ අද උදේ පාන්දර. අහන්නේ 15 t15. ඔයා දැනටමත් දන්නවා t15 ලියන කෙටි ක්‍රමේ. ඒ ධන 14යි d. එක සූත්‍රය දාලා ලියන්නත් පුළුවන්. එහෙම නැත්තම් කෙටි ක්‍රමේ ලියුවා. හොයන්න යන්නේ t15 ඒ ධන 14යි d ආදේශ කරමු. හරි ඒ වලගේ කීයද 4යි. ධන 14 වැඩි කිරීම d වලගේ කීයද 5යි. සුළු කළාම 4 එකතු කිරීම 14 ඒවා 5ක් කියන්නේ පුතේ 70යි. උත්තරේ එනවා 74ක් කියලා. දැන් මේ අහන්න මේක සමාන්තර ශ්‍රේණියක් නිසාමම tn සූත්‍රය අරගෙන ගාන හැදුවා. ඇත්තටම මෙතන tn සූත්‍රය දාන්න දෙයක්වත් නැහැ. ගාන දීලා තියෙනවනේ පුතේ n වෙනි පදේ. ඔයාට ඕනේ 15 වෙනි පදේ හොයන්න නම් මේ වගේම n ට 15 දැම්මම උත්තරේ එනවා. 5 වරක් 15 75යි. එකක් අඩු කළාම 74යි. එහෙම හොයන්නත් පුළුවන්. එක්කෝ tn සූත්‍රය පාවිච්චි කරලා හොයන්න පුළුවන්. ඒ කියන්නේ අපි සමාන්තර ශ්‍රේණික දන්න සූත්‍රය ඒක ආදේශ කරලා හොයන්න පුළුවන්. නැත්තම් මේකටම ආදේශ කරලත් හොයන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. ඔයාට කැමති මෙතඩ් එකකින් ඔය ගණන් හදන්න පුළුවන්. හරි. 9 වසරේ පළවෙනි පාඩම කියලා දාලා තියෙනවා කොමාලි. ඔව්. 8 වසරේත් ඕක ටිකක් ඉගෙන ගත්තා. 9 දිත් ඉගෙන ගත්තා. දැක්කද? ඒ ගාන අපිට ඕන නම් 9 වසර දැනුමෙන් 8 වසර දැනුමෙන් හදන්න පුළුවන්. හරි? එහෙමත් ඇවිල්ලා තියෙනවා ඕ ලෙවල් එක්සෑම් එකේ. එතකොට ඔය 9 වසර දැනුමෙන් හදුවත් වැරදි නෑ. ලකුණු දෙනවා. tn සූත්‍රද දාන්න ඕනේ නෑ. හරි. ඔන්න අපි ඒකිනුත් ගානක් හැදුවා. ඉක්මනට ලියා ගන්නකො. ඉවර වෙච්ච කට්ටිය අත උස්සන්න බලන්න. ඔය ගාන අපි ලියලා ඉවරයි කියන කට්ටිය අත උස්සන්නකො බලන්න. අපි තව ගානකට දෙකකට ඇවිල්ලා ඔය අභ්‍යාස මාලාවේ මේ ඊළඟට එනවා මුල් පදවල එකතුව හොයන විදිය ගැන කතා කරනවා.
ඒකෙන් පස්සේ ඉතින් පාඩම ඉවරයි. එතනින් පස්සේ පාඩම ඉවරයි. බලමු උත්සාහ කරලා අද දවසේ අතුරත කොහොම හරි O level paper එක ගානක් හදලා මේ ලකුණු කීයක් ගන්න පුළුවන්ද කියලා බලමුකෝ ඒකේ ගණන් එන විදිහ. හරි. දැනට ඉවරයි කියලා අත උස්සලා තියෙනවා 26 දෙනෙක්. මං හිතනවා අනික් කට්ටියත් ඉක්මනට හදලා ඉවර වෙයි. දැන් මේ මෙතෙන්ට බය වෙන්න එපා. මම අද උදේ පාන්දර පටන් ගත්තානේ තව ක්‍රමයක්. පදයක අගේ ලියන්න පුළුවන් ඒ හඩිය ඇසුරෙන් කෙලින්. TN සූත්‍ර ලිව්වත් වෙන්නේ මේකමනේ. TN සූත්‍ර ලියලා නැතු කෙලින්ම ලියන්න. හරි. එහෙම ලියලා තමයි ගාන හැදුවේ. ඔයාට කැමති මෙතඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. හරි. අපි ඊළඟට එමු හැමෝම 6 වෙනි ප්‍රශ්නේ රෝම 3ට. අපි ඊළඟට කතා කරන්නේ 6 වෙනි ප්‍රශ්නේ රෝම 3. හයවෙනි ප්‍රශ්නේ රෝම 3. හරි. මාත් එක්කම බලාගමු ප්‍රශ්නේ. මෙහෙම කියනවා. 150 අතර අපි කතා කරන්නේ රෝම 3නේ. 5 ගුණාකාර කොපමණ තිබේ? 150යි අතර අපෙන් අහන්නේ 5 ගුණාකාර කීයක් තියෙනවද කියලා. මේ අහගන්නකෝ. දැන් ඔය වගේ එකක් වුණත් පුතේ අපිට පුළුවන් සමාන්තර ශ්‍රේණි වලින් හදන්න. අපි ලියාගමුකෝ සංඛ්‍යානුක්‍රමණය. 150 අතර 5 ගුණාකාර කියන සංඛ්‍යානුක්‍රමණය ලියුවොත් මුලින්ම හම්බ වෙන පදේ 5. ඊට පස්සේ 10. ඊට පස්සේ 15. ඔය විදිහට ලියාගෙන යන්න පුළුවන්. ඕම ගිහිල්ලා අන්තිමටම හම්බ වෙන පදේ කීයද? 150 අතර කිව්වම මේ දෙන්න අතර වෙන්න බෑ. එහෙනම් 150 ගන්න බෑ. ඊට කලින් තියෙන 5 ගුණාකාර 145. ඔන්න ඔය කියන සංඛ්‍යා අනුක්‍රමණය 5, 10, 15 145. පැහැදිලිද? ඔන්න සංඛ්‍යා අනුක්‍රමණය සමාන්තර ශ්‍රේණියක් කියලා පේනවනේ 5 වැඩි වෙන්නේ. අපෙන් අහන්නේ මේකේ පද කීයක් තියෙනවද කියලා. මේ අහන්නකෝ. මේක ඇවිල්ලා පළවෙනි පද. මේක දෙවෙනි පද. මේක තුන්වෙනි පද. ඔය විදිහට ගියාම මේක කීවෙනි පදේද කියලා එවුවනම් හරිනේ. ඒ කියන හොඳට ඔලුවට දාගන්න යම්කිසි සමාන්තර ශ්‍රේණියක පද කීයක් තියෙනවද කියලා බලන්න ඕන නම් ඔයා කරන්න ඕනේ අවසාන පදේ කීවෙනි පදේද කියලා එවුවනම් එතකොට පද ගන්න එනවා. උදාහරණයක් විදිහට හිතන්නකෝ මේ ඉන්නේ 20 වෙනි පදේ කියලා. මේක 20 වෙනි පදේ කියන්නේ මෙතන පද කීයක් තියෙනවද? 20ක් තියෙනවා කියන එක. හරි. අපි තරුවක් දාලා ඒක ලියාගෙනම ලියන්න. පද ගණන සෙවීමට. මොකද මේවා එක්සෑම් එකේ අහලා තියෙන නෑ. සමාන්තර ශ්‍රේණියේ පද ගාන කීයද කියලා ඇහුවොත් මොකද කරන්නේ? අවසාන පදේ කීවෙනි පදේද කියලා හොයන එක තමයි කරන්නේ. පද ගණන සෙවීමට අවසාන පදයට TN සූත්‍රය යොදයි. ඕව මතක තියාගන්න. අමාරු නෑ, ලේසි. හරි. පද ගණන සෙවීමට අවසාන පදයට TN සූත්‍රය යොදයි. හරි. දැන් ලියලා බලුවොත් සූත්‍රයේ TN සමානයි A ධන n වෙන එක වතාවක් D. ඔන්න සූත්‍රය. ඔකනේ බේසික් එක ආදේශ කරමු. TN පදයේ අගය 145යි. ඒ කියන්නේ මුල් පදයේ 5යි. ධන n පද ගණන ඒකනේ හොයන්න යන්නේ කීවෙනි පදේද කියලා. ඍණ එක වතාවක් D කියන්නේ 5න් 5 වැඩි වුණා කියන්නේ D 5යි.
අපි චෝන් ඉන්නලා ගියනේ. මෙයා හොයන්න. එයා ඩංගු පදේ තියාගෙන පහදාමු මෙහෙට. එතකොට 145 මේ පහ අඩු කළාම 140ක් කියලා. මම කෙලින්ම සුළු කරලා ගන්නවා. දැන් ඔයා 10 වසරේදී පුළුවන් වෙන්න ඕනේ. මෙතන ඉතුරුයි n ඍණ එක වතාවක් 5. මට ඕනේ එන්න ළඟේ. එහෙනම් මේ දුරින් මින් එක අයින් කරන්න. දෙපැත්තම 5න් බෙදන්න. මෙයාට මෙයා කැපිලා යනවා. ඉතුරු වෙන්නේ n ඍණ 1 සමානයි 145න් බෙදුවාම 28ක් කියලා එන්නේ. 14ට 5 ඒවා 2යි ඉතුරුයි 4ක් 40ට 5 8යි. මට ඕනේ n ළඟේනේ මෙයා මෙහෙට දාන්න. එම නිසා n සමානයි මෙයා මෙහෙට ගියාම එකතු කිරීම එකක් කියලා එන්නේ. උත්තරේ 29යි. ඔන්න. දැන් අපිට ලියන්න පුළුවන් එම නිසා පද ගණන අහන්නේ නම් පහේ ගුණාකාර කීයක්ද කියලා නේද? වඩා හොඳයි. එම නිසා පහේ ගුණාකාර ගණන කියලා ලියුවා. ප්‍රශ්න අහන විදිහට උත්තරේ ලියන්න එපා. එම නිසා පහේ ගුණාකාර ගණන පහේ ගුණාකාර ගණන 29කි. ඔන්න උත්තර. නිකම් n සමානයි 29 කියලා ලියන්න එපා. දැන් අපෙන් අහන්නේ ප්‍රශ්නේ n කීයද කියලා නෙමෙයි. අහන්නේ ගුණාකාර කීයද. ඒ හින්දා අවසාන උත්තරේ ප්‍රශ්නේ අහන විදිහට තියන්න. හරි. ලියා ගන්න හැමෝම. කොහොමත් අපිට ගණන් හදන්න පුළුවන්. ඕක ඉවරුණෙන් පස්සේ අපි එනවා ඔය පාඩමේ අවසාන හරියට සමාන්තර ශ්‍රේණියක පද කීපයක එකතුව කොහොමද හොයන්නේ කියලා බලන්න. හරි. මම හිතනවා ඔයගොල්ලෝ මේ ටිකත් ලියාගෙන ඉවර ඇති කියලා. දැන් එතකොට ඔය වගේ ගුණාකාර කීයක් තියෙනවද කියලා අහුවොත් වාට පුළුවන් සමාන්තර ශ්‍රේණියක් ඔය විදිහට ලියාගෙන පද කීයද කියලා හොයන්න ඕනේ. අවසාන පදේ කියන්නේ කීවෙනි පදේද කියලා බලන්න. අවසාන පදෙට tn සූත්‍රය දැම්මම හරි. ඒව මතක තියාගන්න ගණන් වලදී ඕනේ වෙනවා. හරි. දැන් එහෙනම් අපි එනවා ඔය සමාන්තර ශ්‍රේණි පාඩයේ මේ අවසාන හරියට ලියන්න මෙහෙම සමාන්තර ශ්‍රේණියක ලියලි ඉවරයි නේද? ඉවර නැති කවුරු හරි ක්‍රමයක් ඉන්නවා නම් වෙන මොකක් හරි රියැක්ෂන් එකක් දාන්න. අත උස්සන කැරෙන්න වෙන මොකක් හරි කරලා තිබ්බොත් මම හිතන්නම් ඔයා තාම ඉවර නැහැ කියලා. හරි. මම හිතනවා වෙලාව නම් ඇති. හරි. ඔය ඇති වෙලාව. පදි පාඩුවක් වුණොත් අද මම කාටද අපි කිව්වේ? නවෝදයටනේ නෝට් එක දාන්න කිව්වේ ආ දාවි. එතකොට සම්පූර්ණ කරගන්න. ලියන්න මේ. ගුණෝත්තර ශ්‍රේණිය සමාන්තර ශ්‍රේණියක සමාන්තර ශ්‍රේණියක මුල් පද කීපයක එකතුව සෙවීම
මුල් පද කීපයක එකතුව සෙවීම. සමාන්තර ශ්‍රේණියක මුල් පද කීපයක එකතුව සෙවීම. හරි යටින් ඉරකුත් ගහ ගන්නකො. ප්‍රධාන මාතෘකාවක් ඒ කියන්නේ අනු මාතෘකාවක් තමයි ඒ උනාට මේක වැදගත්. සමාන්තර ශ්‍රේණියක මුල් පද කීපයක එකතුව සෙවීම. මේ අහන්නකො මේකට අපි සූත්‍ර දෙකක් භාවිත කරනවා. දෙකෙන් කැමති එකක් වඩ පාවිච්චි කරන්න පුළුවන් ඒ අවස්ථාව අනුව. මෙන්න මෙහෙම එක සූත්‍රයක්. මේවා කටපාඩමේ තියෙන්න ඕන එක්සෑම් එකේ දෙන්නේ නැහැ. කටපාඩමේ තිබෙන්නේ නැත්නම් අතේ පයේ කොයි හරි තැනක ලියාගෙන තමයි යන්න වෙන්නේ. ඒ උනාට එක හරියන්නේ. ලියාගෙන යන්න එපා. මෙන්න සූත්‍රය මතක තියාගන්න. SN සමානයි n බෙදීම දෙක වතාවක් දෙකක් a ධන n ඍණ එක වතාවක් b. ඔන්න සූත්‍රය. හරි. SN සමානයි n බෙදීම දෙක වතාවක් දෙකක් a ධන n ඍණ එක වතාවක් d. ඔය එක සූත්‍රයක්. තව සූත්‍රයක් තියෙනවා පුතේ මුල් පද කීපයක එකතු හොයන්න. SN සමානයි n බෙදීම දෙක වතාවක් a ධන l. ඔය තියෙන අනිත් සූත්‍රය. දැන් මේ සූත්‍ර දෙක භාවිත කරන අවස්ථාවුත් ඔයාගේ ඔළුවට යන්න ඕනේ. මුලින්ම මම මේ පද ටික හඳුන්වන්නම් එතකොට තේරෙයි. SN කියන්නේ මුල් පද n වල එකතුව. මුල් පද n වල එකතුව. ඒ කියන්නේ පද n ගානක් තිබ්බොත් ඔය n ගානෙම එකතුව තමයි SN වලින් එන්නේ. මුල් පද n වල එකතුව. හරි. ඊළඟට දෙයිතනක බැරි වෙලා හරි කොයි හරි තැනක S10 තිබ්බා කියලා. මොකක්ද ඔගේ තේරුම? මුල් පදේ ඉඳන් පද 10ක එකතුව කියන අදහස. ඒ කියන්නේ මුල් පද 10 එකතුව. හරි. මේ SN සූත්‍ර වලින් අපි හොයන්නේ පුතේ පළවෙනි පදේ ඉඳන් පද කීපයක එකතුව. හිතන්න කොහොමද කියනවා මොකක් හරි සංඛ්‍යා රටාවක 10 වෙනි පදේ ඉඳන් 20 වෙනි පදේ දක්වා එකතුව හොයන්නේ. එතකොට එකපාරට මේ SN සූත්‍ර දාලා හරියන්නේ නැහැ. එතකොට පොඩ්ඩක් පොඩි ගේමක් දීලා තමයි මේ 10 වෙනි පදේ ඉඳන් 20 වෙනි පදේ දක්වා එකතු. ඔය ටික හොයන්න වෙන්නේ. හරි? නිකන් ක්‍රමයකට ඔයාලට මම කිව්වොත් ගණන් හදනකොට ඕනේ වෙනවා. ඒ වගේ ගණන් අහලා තියෙනවා. දැන් මේ මැද තියෙන පද ගානට එකතු හොයන්න කිව්වොත් උදාහරණයක් විදිහට 10 වෙනි පදේ ඉඳන් 20 වෙනි පදේ දක්වා පදවල එකතු ඇහුවොත්. එතකොට මොකද දන්නවද අපි කරන්නේ? මුල් පද 10ම එකතු වෙනවා. S10. ඊළඟට මුල් පද 20ම එකතු වෙනවා. එතකොට පද 20ම එකතු වෙනවා. හරි? අපිට මේ ටික ඕනේ හින්දා මොකද කරන්නේ? මේ මුල් පද 20න් මුල් පද 10 එකතු අඩු කරලා දාන්න. එතකොට මේ ටික එනවා. හරි? ඇත්තටම මෙතන එන්නේ 11 වෙනි පදේ. ඒ t 10 දක්වාම එකතුව මෙතන තියෙනවානේ. එතකොට මේ හරිය එන්නේ t 11 ඉඳන් t 20 දක්වා එකතුව. පාට t 10 ඉඳන් t 20 ඕනේ නම් ඔයා ගන්න